ඔන්න ඉතින් ගේම් ගහන ඔයාලා වෙනුවෙන් අපි සුපිරිම PC build එකක් අරන් ඇවිල්ලා තිනවා. පාට කළ පාට දම් පාට කහ පාට රෝස පාට සුදු පාට ලස්සන මල් රෙඩ් පාට ග්‍රීන් පාට දම් පාට කහ පාට පින්ක් පාට සුදු පාට බියුටිෆුල් මල්. මේ PC build එකට යන්නේ i5 9 gen processor එකක්, Z390 Wi-Fi motherboard එකක්. මේකේ කූලර් එක විදිහට යූස් වෙන්නේ Golden Field brand එකෙන් Pristine Vision 360 liquid cooler එක. මේ liquid cooler එකේ එන ඩිස්ප්ලේ එක අපිට කැමති විදිහට කස්ටමයිස් කරන්නත් පුළුවන්. ඒ වගේම මේක DDR4 8GB single RAM එකක් යූස් වෙනවා. මේකේ ස්ටෝරේජ් එක විදිහට 128GB NVMe එකක් එක්ක 500GB hard එකක් යූස් වෙනවා. මේකේ කේසින් එක විදිහට Falcon brand එකෙන් FRC20 කියන ARGB strip එකක් එන කේසින් එකක් තමයි යූස් වෙන්නේ. මේ කේසින් එකට ARGB fan kit controller එකක් එක්ක ARGB controllable fan හතරක් ඇඩ් වෙලා තිනවා. ඒ වගේම මේකේ 8 pin ARGB cover එකක් ඇඩ් වෙලා තිනවා. PC එකේ VGA card එක විදිහට GTX 1660 Super 6GB VGA card එකක් තමයි ඇඩ් වෙලා තියෙන්නේ. මේකේ මොනිටර් එක විදිහට යූස් වෙන්නේ Koorui brand එකෙන්. Koorui brand එකේ 24N5CA කියන කර්ව් මොනිටර් එක තමයි මේකේ යූස් වෙලා තියෙන්නේ. මේකේ කීබෝඩ් මවුස් විදිහට Fantech brand එකෙන් P51 කියන කොම්බෝ පැක් එක තමයි යූස් වෙලා තියෙන්නේ. මේකේ කීබෝඩ් එක, මවුස් එක, මවුස් පෑඩ් එක, හෙඩ්සෙට් එක වගේ හෙඩ්සෙට් ස්ටෑන්ඩ් එකක් එනවා. ඔයාලටත් මේ වගේ සුපිරිම PC build එකක් කරගන්න ඕන නම් අදම අපිට කතා කරන්න. අපි VN Computers Horana.